අපි යන්නේ දැන් කැලිෆෝ එකට. SIBIU ටවුන් එකේමයි තියෙන්නේ මේක. ඒකට කියන්නේ shopping city කියලා මෙතන. මායි තව යාළුවෙකු යන්නේ. අපි දෙන්න යන පොඩි වැඩකට පොඩි බඩුවකුත් තියෙනවා ගන්න. බලමු ඇතුළට ගිහිල්ලා කොහොමද කැලිෆෝ එක. prices බොහෝ දුරට ලංකාවට වඩා ගණන් අඩුයි මෙහි. පට්ට quality බඩු කීම ගිහිල්ලා පෙන්නන්න ඇතුළට ගිහිල්ලා මොනවද වෙන්නේ කියලා. අපි ඇවිල්ලා ඉන්නේ දැන් ලිකර් තියෙන තැනට. හරිද? මේ තමයි prices. එතන තියෙනවා level 5 liter no 700 24යි. මම ලංකා price එකත් මේ පැත්තකින් දාන්න. ජෙක්ටේඩ් එක. මේ ඉන්නේ අනිත් එක්කෙනා හොඳටම බොන්නේ මේක. නෝ බොරු. ජැක් ඩැනියල්. මේ ලොකු එකක් තියෙනවානේ. ඒක එපා. වීලන්ද ලංකාවට යන්න හම්බෙන්නේ. රෙඩ් ලේබල්. බලමු ග්‍රේ ගූස් එක තිබ්බා මේ හරියේ. ග්‍රේ ගූස් එකවත් ගන්න. ෆින්ලෑන්ඩියා. මම හිතන්නේ ඒක ඉවරලා දැන්. වෙන බ්‍රෑන්ඩ් එකක් තියෙන වොඩ්කා එක. like this ෆින්ලෑන්ඩියා එක. ෆින්ලෑන්ඩ් එක. වොඩ්කා කීයද? වොඩ්කා 64යි. sorry 64යි නේ බං. මෙතන තමයි තනිකර ඉතින් මේ මෙන්න මේ පැත්තේ තියෙන තනිකර වයින් වර්ග ඔක්කොම. රුමේනියාවේ ආවෙනික වයිනුයි ඉම්පෝර්ට් කරන ඉතාලි ෆ්‍රාන්ස් බ්‍රෑන්ඩ් ඒවා තියෙනවා. මේ හැටි තියන්නේ ඩ්‍රම්, ජින්, වොඩ්කා, විස්කි, බ්‍රැන්ඩි ඔක්කොම මේ ලයින් එකේ තියෙනවා. පට්ට මඩුයි ගාන. මෙන්න මූ දැන් යන්නේ මේ ජැක්ඩැනියල් එකක් ගහන්නද කොහොමද? දැන් අපි මෙහෙමයි. දැන් අපි බඩු අරන් ඉවරයි. අපි දැන් ලොකු පිනක් කරගන්න යන්නේ යාළුවෙක්ට. බලමු. මෙන්න මේ කෙනා කියයි මොනවද කරගන්න යන පින කියලා. අපි එක්කෙනෙක් ඉන්නවා. යාට මේ රෙඩ් වයින් එකක් බලනවා. බලු කපුරු දානයක් දෙන්න. මෙහෙමයි. අපි ඉතින් මේ රටට ආවට අපි මේ අද දවසේ අපේ යාළුවා අද මගේ උපන් දින හින්දා මේ යාළුවා මගේ අහනවා මේ අපිට පාඩියක් තියා රෙඩ් වෙනවා. ඉතින් මම එච්චර සල්ලි විතර ගන්න. ඉතින් බලමු මොකක්ද මේ අඩු මෙලට තියෙන කියලා. ලංකාවට රුමේට ඩිස්ටන්ස් එක කම්පෙයාර් කොහමද? ඔව් මෙන්න මේ තියෙන්නේ ප්‍රයිස් එක. ලේ 10යි. ලේ 10 8යි. මෙන්න ලේ 10ට තියෙනවා සුප්‍රීම 30 කන සතියක් ඌට බොන්න පුළුවන් විදියට බොට්ලයක් තියෙනවා. මොකද වැඩේ කියන්නේ මේ ඌට දවසින් ඕක ඉවර කරන්න වෙනවා. ඔව්. අන්න ඒ ඒ වගේ මොන එකනේ. ඒ වගේ මොන එකනේ. ඌට අපි දෙන්න යනවා 10 වෙන් 3ක්. 10 වෙන් 3යි. 3 දවස් 3ට. දවස් 3ට 10ව 3ක් දෙනවා. ඕක අපි ඌට දීලා ඌ සතුටින් කරගමුනේ. සතුටු කරගන්න. දින දවසේනේ. ඔව්. ආයෙම ඕකයි තව මොන රිල්ලයි දන්නේ ඌ පස්සේනේ මේ කණ්ඩ එහෙම බොන ගමන් ඌ. වයිට් එකට මොකක් හරි ගමු ගිහිල්ලා හැපත්තට. ඒකේ අනිත් පැලේ තියෙන්නේ. ඔව්. දැන් මෙහෙම මේ අපි ගන්න දේව මෙතන මේ ඔක්කොම ගත්තාත් ඌට මදි වෙනවා සමහරක් වෙලාවට. අන්න එහෙම සීන් එකක් තියෙනවා. ඒකින්ද බලන්න ඕනේ දැන් මොනවද හරියන්නේ කියලා. වයින් එකකින් සෑහීමකටපත් වෙයිද බා? දැන් ඉන්නේ චිප්ස් වර්ග තියෙන දනක. මේවන මං හිතන්නේ මේ මෙහෙවා. ලේ 7. සෙට් එකක් ගන්න නම් එහෙමයි. ගොඩක් ගන්නව නම් එහෙමයි.
බොක්ස් වලිනුත් තියෙනවා. මේ ලේ 10යි. මේක අරු කයිද දන්නේ නැහැ. මෙන්න සහෝදරේ අපි ආවානේ. මෙන්න දැන් අපිට සල්ලි වියදම් කරන්න බැලනවා නේද? රටේ නම් පිටරටට එවිලා ඉන්නේ. දැන් ඌට දෙන්නවා චිප්ස් වර්ගයේ හොඳම බ්‍රෑන්ඩ් එක තමයි ඒ කියන්නේ රයිස්. ඒ බ්‍රෑන්ඩ් එක අපි ඉස්ටාර්ට් දෙන්න දෙනවා වයින් වලට ගන්න. ඕ නැත්නම් වැඩක් නැහැ නේ වයින් එක නිකන් බොන්නේ. දත් මිටි හපාප. උඹ දවස් 4ම ඕක තියාගෙන ගන්න පුළුවන්. පුංචි ළමයි වගේ. හැබැයි මේක ඉන්න හොඳම බ්‍රෑන්ඩ් එක තමයි මේක ලයස් කියන්නේ ඉස්රේල් බ්‍රෑන්ඩ් එක. ඒක දින පොඩි එකක්. පොඩි දීලා වැඩක් නැහැ ඌට. පොඩි දීලා වැඩක් නැහැ. ඌගේ සයිස් එක ඉදිරියට අපි ඔයාලට පෙන්නන්නම් ඒ කවුද කියලා. මේ එයාගේ අම්මයි තාත්තා එහෙම ගොඩක් සතුටු වෙයි යාගෙන මේ සීන් එක දැනගත්තාම. හරි මේකෙන් අපි ගත්තා මේ තියෙන්නේ සලඩ් සාරේ. ඒ කියන්නේ සාරේ කියන්නේ සලඩ් එකක්. ඒකයි and ඔය ගන්නවා ඌට අන්න ටොමෝටෝ. මේ දෙකේ ඌට පිටක් දෙනවා වයින් එක. ඒකට බේඩ් මල පෙරේතෙක් නේ කොහොමද? එහෙමයි දැන් මගේ ෆේවරිට් එක ගන්නත් ඕන. දැන් යාළුවට තරක් කරන්න මඩකුත් නැහැ. මගේ ෆේවරිට් එක රෝස පාට. මං ආසම රෝස පාට. මං ආසයි කොට රෝස පාටට. ඒකින්ද මම මේකෙන් එකක් ගන්න රහ නැති උනට මං කමන්නේ මං ගන්නවා. මේ මේකේ තියෙන ඉස්සෝ. මේ පේනවනේ ඉස්සෝ. ඉස්සෝ ඉන්නේ සීෆුඩ්. සීෆුඩ් එක මේ කුඩෙත් ගහගෙන තමයි කන්න තියෙන්නේ. මේ කුඩේ යන්නේ නැහැ අපේ. මේ සමයක කාලෙට මං කනවා ඒක. ඒකත් හොඳයි නැත්තම් මේ මෙන්න මේකක් තියෙනවා. මෙන්න මේක ස්පයිසි එක. hot spicy. ඔව්. ස්පයිසි නේ. ඒකත් හොඳයි. මේ වගේ රැවුලත් එනවා කෑවහම. පේනවනේ නේ. මේකෙන් මං ගන්නවා. අපි දැන් තව තැනකට ඇවිල්ලා ඉන්නවා. මේ ඩ්‍රින්ක් එක ලේ පහයි මේක ලොකු එක තියෙනවා. මේක නම් මෙහි ගොඩක් ෆේමස් ඩ්‍රින්ක් එකක් මේක. මෙලෝ රහන්න නැහැ සිරාවටම මේ ඇයි දන්නේ මෙහි මිනිස්සු මේවා බොන්නේ මේ රහන්න. ඕගොල්ලෝ එහෙම ගන්න එපා. තව තියෙනවා මේ ළමයිට පාට කරන පැන්සල්. ජූස් වර්ග නම් ගොඩක් තියෙනවා. මෙහි ගොඩක්ම ගත්තොත් දැන් මම මෙහි රුමේනියාවට ආවිලා මාස 6ක් වෙනවා හරියටම. තාම මම මේ හරියටම සෙට් උන්නේ නැහැ. හොඳ ජූස් එක මේ පයිනැපල්. මෙහි ගොඩක් පයිනැපල් නැහැ. පයිනැපල් කිං කොකනට් ඒ જાති මුකුත් මෙහි නැහැ. එන්න ඉන්න කට්ටිය ඉන්නවනම් අරන් මරෙල්ලා අපිටත් එක්ක. ගොඩක් ඉතින් ඇපල් ජූස් තමයි. මේ ලොකු මේක හැබැයි ලාභයි මොකද මේ ලොකු පැක් එක මේක ලේ 26යි 50යි. තව දිනවා මෙහි මේ ඩ්‍රින්ක් එක මේ එනර්ජි එකක් අපේ ලංකාවේ තියෙන්නේ එනර්ජි ඒ වගේ එකක්. මේක ෆේමස් එකක්. ලේ 3යි ගන්නේ. ඒකයි මෙන්න දිනවා බියර්. බියර් බොන කට්ටියට. මේව නම් මෙහි ඒවා. මෙන්න මේ බියර් එක 1 2 3 6යි. මේ පැක් එක ලේ 5යි. පේනවද? 5.49යි. මේකත් බියර් එකක්. ඒකෙත් 6ක් තියෙනවා. ඒකත් ලේ 10යි. ලේ 10යි. මෙතන තියෙන මේ සෙක්ෂන් එකේ ඔක්කොම තියෙන්නේ බියර්. මේක නම් non alcohol නේ. මේක non alcohol ද? non alcohol නේ. alcohol. ආව් මෙදී 5ක් තියෙනවා. එතන තියෙනවා තව ඔක්කොම බියර් තමයි. හයිනිකන් තියෙනවා. හයිනිකන් එකේ මේ පැක් එක 28යි. ඒකෙත් 6ක් තියෙනවා.
28.95 තියෙන්නේ බියර් වර්ග තමයි. අපි යන්නේ ගොඩක් ගෑනු ළමයි ආස කරන තැනකට. ගෑනු ළමයි පොඩි ළමයි ගොඩක් ආස කරන තැන චොකලට්. මේ තියෙන තනි කර චොකලට්. මෙතන එකයි එහා පැත්තේ තව සෙක්ෂන් එකක් තියෙනවා. මෙන්න මෙතන චොකලට් තියෙන්නේ මේ ලයින් එකේ. මේ ලයින් එකේ ඔක්කොම චොකලට්. මෙන්න දින ප්‍රයිස් 18යි. මේක මං ගිය පාර කෑවා. මේකත් හොඳයි. ඉතින් එකත් මරු පට්ටම රසයි චොකලට් එක. බ්ලැක් මැජික් එක තියෙනවා. ඒකත් මං හිතන්නේ ඒ ප්‍රයිස්ම තමයි ආව මෙතන 51යි. 14ටත් තියෙනවා මේක චූටි එක. මේක තමයි මේක මේ මින්ට් එක. මට ගිය පාර හම්බුණා මේක. මින්ට් මේකත් රහයි. මේක පාඩු නෑ ඇත්තටම මේකේ ගොඩක් තියෙනවා මේක අස්සේ. මට හරියට මතක නෑ පීසස් කීයක් තියෙනවද කියලා. මම හිතන්නේ ගොඩක් තියෙනවා. කයි තියෙන චොකලට් 15යි. මේවා ඉතින් ලංකාවත් එක්ක සංසන්දනය කරන්න නම් බෑ. මොකද මේවා සයිස් එකනුත් ලොකුයි ගාන අඩුයි. මේ පාලකෙන් ලංකාවල මෙන්න මේ ගාන තමයි එන්න ලංකා සල්ලි වෙන. ලේපාල ඒ චොක්ලේට් එක වෙන්නේ ලංකා මුදලේ මෙන්න මේ ගාන. අනික මෙහෙම සීන් එකක් තියෙනවා. තව ඔයා රුමේනියාවේ ඉන්න එක්කෙනෙක් නම් කවදාවත් කම්පෙයාර් කරන්න යන්න එපා මේ ලංකාවේ ප්‍රයිස් එකත් එක්ක. මොකද මේ ගාන ඇත්තටම මේ ලේ 15ක් කියන්නේ මෙහි පොඩිම ගානක්. ලේ 15. මේකත් තියෙනවා මේ මිල්කි එකේ. මිල්ක් movement. ඒකත් 13යි. මෙතන ගොඩක්ම තියෙන ඉතින් චොකලට් තා මේ හරියේ. මේ අර චොකලට් ගන්න යන්නේ දැන්. එයාගේ අතේ තියෙනවා ටිකක් බඩුව වගේ. ගොඩක් සතුට වෙනවා. මගේ සුප්‍රීම බ්‍රෑන්ඩ් එක කියලා. සුප්‍රීම බ්‍රෑන්ඩ් එක. චොක්ලේට් ඕරියෝ. ඇඩ්වර්ටයිස්මන්ට් දෙන්න යන්නේ දැන්. චොක්ලේට් ඕරියෝ කියන්නේ ලංකාව වල 1000 ගණනක් තියෙනවා. මේ අපේ වෙලා just 7 ලේ. ඔව් ඒ කියන්නේ මේක දීලා අර තන සීන් එකක් තියෙනවා. ලංකාව මුදලෙන් කම්පෙයාර් කරොත් මෙන්න ඕගොල්ලෝ ආෆ්ටර් මුදල් කරන්නේ. ඔව්. එහෙම දීලා යන එක තමයි. හරිද? මේක අමතක කරලා මත් අපි ආවේ මට ඕන කේම කැමතිම කන්නනේ. සෝ අපි කැමති ප්‍රොඩක්ට් එක කාලා බීලා සතුටින් ඉන්න තමයි තියෙන්නේ. ඔව් නේ. ඒ වගේම මේ අමතක කරන්න එපා මේ පොඩ්ඩක් ඉන්න ගමන් මතක් වුණොත් විතරක් රුමේනියාව වෙල ඉතුරු කරාට අවුලක් නැහැ. ප්‍රශ්නයක් නැහැ. ඒක ලොකු අවුලක් වෙන්නේ නැහැ. මේ ගණිත ක්වෙස්චන්. ඉතින් තනිකර ලේ 5යි. චොකලට් එක ලේ 5යි. ලේ 5යි ආනේ. ආව් මේක ලේ 7යි. ඒ සෙක්ෂන් එක මේක ලේ 7යි. තුනටත් තියෙනවා. එතන එක ප්‍රයිස් වල තියෙනවා. සමහන් කියවල මේ එකම සයිස් එක මේ ෆ්ලේවර් එකට ගාන වෙනස් වෙනවා. මෙතන මේ ෆ්ලේවර් එක මේක නෙවෙයි මෙතන තියෙන්නේ ඒකේ ප්‍රයිස් එක වෙනස්. මෙන්න මේක එක ලේ 7යි. පීසස් 3ක් තියෙනවා. ලේ 7 ඇසුනේ. මේක නම් මෙහෙ එකක් ලයන් කියන්නේ. ලයන් කොකන. මේක කෑවලින් කිසිම පොල් ගතියක් නැහැ තුලේ. ආඩික්ෂල් තමයි දැන් අපි ඉන්න දැන යන්නේ අපි ඉන්න හොටෙල් එකට යන්න හදන්නේ මේ බඩු ඔක්කොම ගත්තා. වාහනේ දාගත්ත පිටිපස්සේ. මෙහෙ හැබැයි මෙහෙ සීන් එක තියෙන ටිකක් ටැක්සි පොඩ්ඩක් ගණන් වැඩි. මේ ලංකා මුදලත් එක්ක බලද්දි ගොඩක්ම වැඩි ඇත්තටම. මෙහෙ විදිහටත් එක වැඩි ඉසිරාවට. මේ
ලංකාවේ දැන් අපි ඉන්න තැනට සිබියු ටවුන් එකේ ඉඳලා කිලෝමීටර් 25ක් තියෙනවා. 25ක් දුරින් ඉන්නේ අපි. එතන ඒ හරියනේ හයිවේ එකක් වගේ එකක්. හයිවේ එකක් අයිනේ තමයි අපි ඉන්නේ. මේ හැබැයි නේරිය කියන්නේ අපි ඉන්න තැනක තමයි ජර්මනි, ෆ්‍රාන්ස්, ඉතාලි, ස්විට්සර්ලන්ඩ්, හංගේරියා and Austria පාස් කරලා යන්න ඕන. මේන් පොට් එකේ එන්නේ. අපිට ඕන වෙලාවට අපිටත් යන්න පුළුවන්. ඒත් අපි සතුටින් ඉන්නවා ඉන්න ගන්න. මේ උනට මේ එහෙම ලොකු විදිහට යන්න බෑ. ඉතින් මේ එහෙම ලීග නීතියක් කියලා දෙයක් තියෙනවා රටේ. ඒ හින්දා කොහොමද අපිට බෑ යන්න. ඒක විශ්වාස කරලා යන්න එපා. ඊට පස්සේ ලංකාවට තමයි යන්න පුළුවන්. ඔව් අන්න එහෙම සීන් එකක් තියෙනවා. අන්තිම ලංකාවට යන්න පුළුවන්. බය වෙන්න දෙයක් නෑ. මේ ටිකට් එක මෙහෙන් දාලා දෙයි බොහෝ දුරට. මේ ආවේ ඉතින් අපි මෙහෙමයි. අපි ආවේ මෙහෙ ගේමක් ගහගෙන සල්ලි ටිකක් හොයාගෙන දියුණු වෙන්න දැන් ලංකාවේ දින තත්ත්වෙත් එක්ක හරි අමාරුයි ජීවත් වෙන්න ලංකාවේ. ඒකින්ද මෝඩයට නම් කරන්න එපා. දැන් අර ගොඩක් පැන්න කට්ටියටත් දැන් කෙල වෙලා ඉන්නේ. ජොබ් නෑ. මෙහෙම හරියට ගත්තොත් එහෙ හම්බ කරන ගාන මේ හම්බ කරගන්න පුළුවන්. බය වෙන්න දෙයක් නෑ. තමන්ගේ ටැලන්ට් එකක් තියෙනවා නම් හොඳ ටැලන්ට් එකක් ස්කිල් එකක් තියෙනවා නම් මේ ඕනතරම් ජොබ් තියෙනවා. බය වෙන්න දෙයක් නෑ. ඉතින් ඇත්තටම යන්න දෙයක් නෑ ඇත්තටම. ඔබලා සිබි මෝල් එකේදී හම්බෙන ඔබලගේ සහෝදරය. කියන්නේ ලංකාව. හරිද? හයි මචං මේ ලංකාවේද ඔබ? මෙතන කාලද මේ අපි වෙලා මාසයක්. මේ අල්ලපුරට යන්න කැමති කියලා හයි. ඕ කියවනම් අපි තමයි යවන්නේ. මේ මෙන්න යුරෝපෙන් යනවා අපි තමයි යවන්නේ. එහෙම කියලා ගලා අපි මම ලක්ෂයක් විතර මල්ල මේ රොමේනියාවම දෙකලා දෙනවා. ඒගොල්ලෝ යන්නේ නැහැ. ඒගොල්ලෝ යවනවා විතරයි. ඊට පස්සේ බෝර් එකේදී පෙන්නලා ආපු ලංකාවට යනවා. ඒක තමයි යල්ලගේ ආතල්ලගේ. ඒව මෝඩ වැඩ කරන්න එපා. හරියට අන්න ඒක ඇත්තටම දැන් මෙහෙමයි තියෙන්නේ. ඒගොල්ලෝ මේක බිස්නස් එක කරනවා නම් ඇයි ඒගොල්ලෝ යන්නේ නැත්තේ? ඇත්තටම. ඒගොල්ලන්ට යන්න පුළුවන්. ඇයි යන්නේ නැත්තේ? ඇයි අපි විතරක් යවන්නේ? ඇත්තටම. මේ ඔන්න ඔය දේ මතක තියාගන්න. මේ ඇත්තටම පරිස්සම් වෙන්න. අපේ කට්ටිය කියන ටිකක්. ජපාන් වගේ මේ රටත් ඒගොල්ලෝ චාටර් කරලා තියෙන්නේ. ආවත් විශ්වාස කරන්න එපා. මේ ඔක්කොම ෆෝන් එකේම Google එකේ දාලා තියෙන විස්තර ටික ඒක ලැජ්ජ කරගන්න. එච්චර මගේ ඇඩ්වයිස් එක. අපි තමයි යවන්නේ කියන ඌට ඔයා කියන්න ඔබ යවුවොත් ඔබම ලංකාවට යවනවා. එච්චරයි කියන්නේ ඔයගොල්ලෝ. නෝ මේ මෙහෙමද ඔයා යවනවා නම් ඔයා කට්ටිය ගාන කීයකට වගේ දාන්න. මං යවනවා නම් 3500යි. එළිම ප්‍රයිවට් වාහන යවන්නේ. ඊට පස්සේ එතන බෝඩ් එක ගල්ලු තායි ලංකාවට යවන්නේ ටිකට් එක දාලා. එහෙමයි. මගේ කමියුනිටි එකේ එහෙම තමයි යවන්නේ. එහෙම තමයි විස්තරය අල්ලලා තියෙන්නේ කොහොමද? මෙහෙම මෙයාවත් පොඩ්ඩක් මතක තියාගන්න. මෙයාවත් හම්බේ තමන්ට ඔයගොල්ලන්ට පාරදී මේ අහයි කොහොමද එහෙම කියලා යනවාද කියලා අහයි. කෙලින්ම කියන්න බෑ. යන්න ඕනේ නැහැ කියලා. මෙන්න මෙයා හම්බේ. බොරුවට මේ හරි එහෙනම් මේ හරි තමයි කියන දේ නේද වීඩියෝ එකේ මේ විශ්වාසයෙන් ඉන්නවා අපි තමයි යවන්නේ අර ගෝටා වගේ අපි තමයි හොඳටම කරලා තියෙන්නේ ඒ වගේ තමයි ගෝට මහත්තයාට මොකුත් කියන්න එපා තරහේ ගෝට මහත්තයාට අපිවත් උස්සන්නේ මේ හරියල්නේ එහෙනම් වීඩියෝ එකේ එන්ඩ් එකට ඇවිල්ලා තින්නේ YouTube my channel එක subscribe කරන්න හොඳයි නම් තරහ වීඩියෝස් ඔයාලට ආයෙ එනවා ඔව් එතකොට පැත්තකින් තියෙන බෙල් එකට පොඩ්ඩක් හයි එකක් ගහන්න. එතකොට හරි. මගේ වීඩියෝස් අප්ලෝඩ් වෙච්ච ගමන් ඔයාලට පෙන්නයි. තව ඉස්සරහට වීඩියෝ තියෙනවා. බලමු මම ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. රුමේනියාට කොහොමද එන්නේ? මොන ඒජන්සි එකද හොඳ? ගේන්න ඕන මොනවද? අර අනිත් කට්ටිය කරපු වීඩියෝ වගේම නෙවෙයි. ටිකක් වෙනස් මේක. හොඳේ. මේ නැත්තම් හැමෝම කරන්නේ රුමේනියාට එද්දි ගේන්න ඕනේ ඒවා කොහොමද එන්නේ? ඒවා මේවනේ. ඊට වඩා ටිකක් වෙනස් විදියට ඇත්ත කතා කරමු මේ රුමේනියාව ගැන. හරි යාළුවනේ එහෙනම් ජය වේවා.